එකෙන් මම කතා කරන්න යන්නේ වෙළඳපොලේ හොඳ ඉල්ලුමක් තියෙන, ගෙවන මුදලට හොඳ වටිනාකමක් තියෙන සවුන්ඩ් කාඩ් එකක් සහිත ස්ටුඩියෝ බන්ඩල් එකක් ගැන. ඉතින් ඔය අලුතින් ස්ටුඩියෝ එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම්, එහෙම නැත්නම් ගෙදරදීම සවුන්ඩ් රෙකෝඩින්ග්ස් වගේ දේවල් කරගන්න හොඳ මයික්‍රොෆෝන් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් අද වීඩියෝ එක ඔයාට. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා මම පුංචි මතක් කිරීමක් කරනවා. ඔයා අද අලුතින් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් දිගටම මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. හරි, අපි එහෙනම් යමු unboxing එකට. මේ තියෙන්නේ Focusrite Scarlett 2i2 3rd gen studio bundle එක. අපි බලමු මොනවද මේකේ ඇතුළත් වෙන්නේ කියලා. box එක open කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පිට බලා ගන්න හම්බ වෙන්නේ. box එකේ උඩින්ම තියෙනවා user manual එක. මේ තියෙන්නේ CM25 MK3 microphone එක. ඒ වගේම HP60 MK3 headphone එක සහ sound card එක. එහෙමත් නැත්නම් 2i2 audio interface එක. තව මේ බන්ඩල් එකේදී අපිට හම්බ වෙනවා microphone mount එකක්. ඒ වගේම 10 feet XLR එකක් සහ USB type C cable එකක්. මේ බන්ඩල් එකේ ඔඩියෝ රෙකෝඩින් එකක් කරගන්න අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින් කිව්වා වගේම අලුතින් ඔඩියෝ ස්ටුඩියෝ එකක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට, එහෙමත් නැත්නම් ගෙදරදීම සවුන්ඩ් රෙකෝඩින්ග්ස් වගේ දේවල් කරගන්න ඉන්න කෙනෙකුට ගන්න හොඳ බන්ඩල් එකක් තමයි මේ Scarlett 2i2 3rd gen studio බන්ඩල් එක. දැන් මගේ අතේ තියෙන්නේ Scarlett 2i2 3rd gen audio interface එක. මේකේ ඉදිරිපස සහ පිටුපස ප්ලාස්ටික් වලිනුත් වටේ cover එක මෙටල් වලිනුත් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මෙතනදී අපිට බලා ගන්න හම්බ වෙනවා channels දෙකක්. මේකද අපිට XLR හෝ TRS connectors input කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා channels දෙකට dial knobs දෙකක්. මේකෙන් පුළුවන් channels දෙකේ levels අඩු වැඩි කරගන්න. ඒ වගේම ring meter light එකකුත් මේකදී අපිට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ instrument buttons දෙක. මේකෙන් පුළුවන් line level එක සහ instrument level එක switch කරගන්න. මේ interface එකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි මේ air buttons දෙක. මේකෙන් පුළුවන් මේ channels වල high end එක boost කරගන්න. මෙතන තියෙන්නේ 48 volt phantom power button එක. මේ interface එකට යොදා ගන්න condenser mic වලට අවශ්‍ය power එක ලබා දෙන්නේ මේ button එකේ. ඒකට පහලින් තියෙනවා direct monitor button එක. මේකෙන් පුළුවන් direct monitor එක on off කරන්න වගේම stereo හෝ mono විදිහට change කරගන්න. තව මේකෙත් අපිට බලා ගන්න පුළුවන් monitor dial knob එක, headphone volume control එක සහ stereo headphone output එක. ඒ වගේම මේකේ පිටිපස්සේ තියෙනවා line outputs දෙකක් සහ USB type C port එක. මේ CM25 MK3 microphone එක ගැන සඳහන් කළොත් cardioid polar pattern එක සහිත condenser microphone එකක් තමයි මේ බන්ඩල් එකට ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් මේ Scarlett 2i2 3rd gen studio බන්ඩල් එකෙන් ඔයාලට පුළුවන් ගෙදරින් දැම්මුණත් studio quality එකෙන් වගේ recordings වැඩ ටික ලස්සනට කරගන්න. ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, comment කරන්න. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.